And now, live at 7. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ඔබ එක්වන්නේ live at 7 සමකෙන්. ඔබ හමුවන මම නදීක කරුණානායක. මම තිලිනි පෙරේරා. අපි අදත් මුලින්ම බලමු සිරස්තල. හම්බන්තොට වරාය ගියසුමට අත්සන් තැබේ. මාඔයි සැඩ පහරට තරුණයන් දෙදෙනෙක් හසු වෙයි. හික්කඩුවේ ඉන්දන පෙරෝම්හල කොල්ලකයි. පාසල් සිසුන් ඉලක්ක කරගත් තවත් ජාවාරමක් හසු වෙයි. ප්‍රථම පුවත ඔබ වෙත ගෙන එන්නේ අද මේකේ මටම ආවරණය කරන SLT ස්පීඩ් අප් සමයේ SLT දීමනා අත්විඳින්න. වෙනදාට අපි බොහෝ විට ප්‍රවෘත්ති ප්‍රකාශයේ ආරම්භ කළේ වැඩවර්ජණයකින් විරෝධතාවයකින් හෝ ජීවිත අහිමි වූ අනතුරකින්. නමුත් අද අපි ප්‍රවෘත්ති ප්‍රකාශයේ ආරම්භ කරන්නේ වීර ක්‍රියාවකින්. අද පෙරබරුවේ මාඔයේ ජල මට්ටම මාවනැල්ල ප්‍රදේශයෙන් එකවර ඉහළ ගියා. ඒ අවස්ථාවේ ගඩොල් පාලම අසල දියනාමින් සිටි තරුණයන් දෙදෙනෙක් ජලයට කොටු වුණා. ඔවුන් බේරාගත් වීර ක්‍රියාන්විතයයි මේ. අරණායක අසුපිනියල්ල ඉහළ ප්‍රදේශයට අද අලුයම ඇදහැළුණු අධික වර්ෂාවත් සමග මාඔයේ ජල මට්ටම සීග්‍රයෙන් ඉහළ ගියා. එලෙස අද පෙරවරු වන විට මාවනැල්ල ගඩොල් පාලම අසල මාඔයේ ජල මට්ටම එකවරම ඉහළ යාමත් සමග එහි දියනාමින් සිටි තරුණින් දෙදෙනෙකු සිර වී සිටියේ මේ ආකාරයෙන්. එකපාරටම කට්ටිය කිව්වා මෙම තමයි වතුර වැඩි වෙලා දෙන්න කිර වෙලා ඉන්නවා කියලා. ඊට පස්සේ මම මල්ලිගේ පොඩි එකන තරගෙන ගියා යන්න බලන්න. එතකොට පොලිසියෙන් එවෙලා හිටියා. මම කිව්වා මට යන්න පුළුවන් කියලා පොලිසියට කියලා ගියා මැදට. කෙසේ වෙතත් ඒ පහසු කටයුත්තක් උනේ නැහැ. තරුණින් බේරා ගැනීමට ඉදිරිපත් වූ කිහිප දෙනෙකුද සැඩ පහරට ලක්ුණේ මෙලෙසින්. පැය තුනක පමණ මෙහෙයුමකින් අනතුරු බේරාගත් තරුණයින් දෙදෙනා ගොඩබිමට රැගෙන එන විට ඔවුන්ගේ මව්පියන් ඇතුළු ඥාතීන් රැසක්ද එහි පැමිණ සිටියා. හම්බන්තොට වරාය ගිවිසුමට අද අත්සන් තැබුණා. මෙරට නියෝජිතයින් සහ චීන සමාගමේ නියෝජිතයින් මේ අවස්ථාවට එක් වුණා. හම්බන්තොට වරාය ප්‍රතිව්‍යුහගත කිරීමේ ගිවිසුමට අත්සන් තැබුණේ අද පෙරවරුවේ වරාය හා නාවික අමාත්‍යාංශයේදී. ගිවිසුමට ශ්‍රී ලංකා පාර්ශ්වය වෙනුවෙන් වරාය හා නාවික අමාත්‍යාංශ ලේකම් එල්.ජී. ජයම්පති හා ශ්‍රී ලංකා වරාය අධිකාරී සභාපති පරාක්‍රම දිසානායක මහතාත්, චීන පාර්ශ්වය වෙනුවෙන් චයිනා මර්චන් සමූහයේ විධායක උපසභාපති ආචාර්ය හූ ජියන් හුවා මහතා අත්සන් කළා. මේ අවස්ථාවට අමාත්‍යවරුන් කිහිප දෙනෙක් මෙන්ම ශ්‍රී ලංකාවේ චීන තානාපතිවරයාද එක්ව සිටියා. ගිවිසුමට සුබපතමින් අදහස් පළ කළ ඔවුන් කිහිප දෙනෙක් අවධාරණය කළේ මේ ගිවිසුම මගින් රටේ ණයබර අඩුයි, රට යළි කඩිනම් සංවර්ධන මාවතකට එළමෙනු ඇති බවයි. අදස්සම් කරන ගිවිසුම යටතේ ඇමරිකන් ඩොලර් බිලියන 1.12 කෙලින්ම යන්නේ බණ්ඩාගාරේ. බලන්න වෙනස. මහවැලි යෝජනාවට පස්සේ අපේ රටට ලැබෙන විශාලතම සංවර්ධන ක්‍රියාවලිය ආරම්භ වෙනවා. චීනයේ සමාගම් විතරක් නෙමෙයි මේ දැවැන්ත වෙළඳ කලාපයට ලෝකේ අනිකුත් රටවල්වල තියෙන සමාගම් පවාද එන්නට තමන්ගේ අවධානය යොමු කරලා තියෙනවා. මේ අතර හම්බන්තොට වරාය ගිවිසුම අත්සන් තැබීමට එරෙහිව වරාය සේවකයින් අද විරෝධතාවක නිරත වුණා. ඒ කොළඹ වරාය පිවිසුම් දොරටුව අපි සිතේ.
चीने एक्सिम बैंकवे सहयोगी दैतिव दिदास इकुलावसरे मिहुम एरमी रुहुन मागंपुर महिंद राजपक्ष वराय इदिकिरने रुपयाल मिलियन एक लक्ष अणु तुंदहसक आयोजने करमें एवेनुवेन वराय अधिकारियट वसरकट गेवीमट सिदू नय मुदल रुपयाल मिलियन नवदहस एकसिया वर्तमान रजे ए प्रतिविवगत करीमट तीरने के लिए ए पसुबीम मताय ए अणु अद अत्सन केरणु एम गिविसुमे वटिनाकम अमेरिकानु डॉलर बिलियन एकाई दशम हतरक वन अतर आयोजने डॉलर बिलियन एकाई दशम एकाई देखा किसे वितक में गिविसुमट विरोधे पल करमीन अद समसलंका वराय पुदु सेवक समितिय केंदव विरोधतावक कोलंब वराय इदिरिपिट दी पैवतुना संगवागेन මේ තිබෙන්නේ හෙරොයින් සංගවාගෙන යාම සඳහා සැකකරු භාවිත කළ මිනිස් ලෑල්ල මේ මිනිස් ලෑල්ලේ මිට ඉතා සූක්ෂම අයුරින් සිදුරු කර ඒ තුල තමයි සැකකරු හෙරොයින් සංගවාගෙන ගොස් තිබෙන්නේ මේ මිනිස් ලෑල්ලේ තිබී හොයාගත් හෙරොයින් ප්‍රමාණය ග්‍රෑම් 6කට අධිකයි කොළඹ උතුර බාර ජේෂ්ඨ පොලිස් අධිකාරී ලයිනල් ගුණතිලක මහතාට ලැබුණු තොරතුරක් මත කොටහෙන පොලිසියේ නිලධාරීන් අදාළ සැකකරු අත්අඩංගුවට ගෙන තිබෙන්නේ තොටලඟ ප්‍රදේශයේදී සැකකරු පෙදරේරුවෙකු ලෙස පෙනී සිටි 32 වැනි පුද්ගලයෙක් බවයි පොලිසිය පවසන්නේ මේ ආකාරයෙන් ඉතා සූක්ෂම අයුරින් හෙරොයින් සංගවාගෙන යාමේ සිද්ධීන් හසුවීමත් සමග හෙරොයින් ප්‍රවාහන ක්‍රම පිළිබඳව මීට වඩා වැඩි අවධානයක් යොමු කිරීමට සිදු ඇති බව තමයි පොලිසිය පවසන්නේ සැකකරු මෙවැනි විට පොලිස් අත්අඩංගුවේ පසු වෙනවා ස්වර්ණවාහිනී ප්‍රවෘත්තිංශය වෙනුවෙන් මම දුෂානි නානායක්කාර අදටත් හෙටටත් බලපැවැත්වෙන කාලගුණ තත්වයන් ගැන තොරතුරු කියන්න අද දවසේ වෙද සෙන්ටර් හි සිට නදීක කරුණානායක දැන් සූදානම්. ඔව්තිලිනි ඉදිරිපෑ 24 සඳහා ශ්‍රී ලංකාවට බලපැවැත්වෙන කාලගුණ අනාවැකිය පිළිබඳව අපි අවධානය යොමු කරමු. එම කාලගුණ අනාවැකියට අනුව වයඹ බස්නාහිර සබරගමු සහ දකුණු කියන පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මධ්‍යම පළාතේ විටින් විට වැසි වාර කිහිපයක් ඇති වෙනවා කියලා මේ කාලගුණ නිවේදනයේ දැක්වෙනවා. දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට ඒ කියන්නේ කෑගල්ල, රත්නපුර, මාතර, ගාල්ල, කලුතර සහ මුලතිව් ත්‍රිකුණාමලයේ කියන දිස්ත්‍රික්කවලට තරමක තද වැසි බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. විශේෂයෙන් දකුණු පළාත හරහා පැයට කිලෝමීටර 40ත් 50ත් දක්වා සුළං තත්ත්වයක් ඇති වෙන්නට පුළුවන් කියලා කාලගුණ නිවේදනයේ දැක්වෙනවා. දිවයින වටාමුහුදු ප්‍රදේශවල තත්ත්වය සලකා බැලීමේදී කොළඹ සිට ගාල්ල හරහා හම්බන්තොට දක්වා වෙරළට ඔබෙන් වූ මුහුදු ප්‍රදේශවලත් වැසිවාර කිහිපයක් ඇතිවීමේ හැකියාවක් පවතිනවා. පුත්තලම සිට කොළඹ හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය किलोमीटर हेटक दक्वा वेडिवी में है क्या पावतना एनिसा मुहुद रलु वेन्नत पुलुवां केला कालुकुनी विद्या डिपार्टमेंटुव अनावेकी पल करनवा एनिसा दीवरसा नाविक प्रजाव मुहुद भावितेदी वडात सलकिलिमत् वेन्न केला ओउन इल्लीमक् करनवा एवागेम नूरेलिय सह महानूर दिस्त्रिक्कवल वेसी पावतिन अवस्थावल नायमे अवदानमक् पावतिना केला आपदा कलमनाकरण मध्यस्थानीय दनुम देनवा एयाई इदिरिपै 24 संधा श्री लंकावट बल पेवत्वेन कालुकुन अनावेकीय नदीक करुणानायक अद दवस वेद सेंटर सिट महानुवर सुदुहुंपल पेत्तट हदिसी जल गलीम तत्वया कैतिवना मेदायल पिटार गलीम निसा तमाय मे तत्वया कैतिवने महानुवर प्रदेशेट अदालियम पैकपमन काल्याक एदहलन वर्षाव हेतुवेन महानुवर सुदुहुंपल प्रदेशे अवट जनतावट हदिसी गंगवतुर तत्वेकट मुहुन दीमट सिदुना එම තත්වයේ හේතුවෙන් නිවාස 200කට පමණ හානි සිදුව තිබුණා. අද අලියොම සිදු මෙම පිටාර ගැලීම හේතුවෙන් නිවාස ආසන්නයේ නැවතා තිබූ මෝටර රථ සහ නිවෙස්වල තිබූ විදුලි උපකරණ වලටද දැඩි හානි සිදුව තිබුණා. හිටපු ගමන් වතුර ටික ඔක්කොම උඩට ආවා. හිතා ගන්න බැරි නම මොකද උනේ කියලා. හොරවල් කඩාගෙන ආව වතුර ටික
සම්පූර්ණ යටවුණා බොහොම අමාරුවෙන් පණ බේරගෙන උඩට මීට පෙරද මෙලෙසම හදිසි ජල ගැලීම් තත්ත්වයක් නිසා මේ ප්‍රදේශයේ ප්‍රදේශවාසීන්ට ගැටලු ඇති වුණා මහනුවර ඓතිහාසික බෝගම්බර වැවේ සිට ජලය ගලා යන මැද ඇලේ ජලය දෙයන්නේ වෙල සුදුහුම්පල ගැටමෙහරා ගලා බසින්නේ මහවැලි ගඟටයි මැද ඇලට සමාන්තරව ඉදිකිරීමට යෝජිත නගරයේ අපජල ව්‍යාපෘතියක් හේතුවෙන් මෙම තත්ත්වය ඇති වී තිබෙන බවටයි ජනතාව චෝදනා කළේ අතන බැම්මක් ගහනවානේ අතන අපජල ව්‍යාපෘතිය මේ එකෙන්ද කිව්වා ඕක ඔහොම කරන්න එපා ඕකෙන් වෙන්නේ අපේ ගෙවල් යට වෙනවා කියලා ඒකෙන්ද අපි ඉන්නේ කොහොමද කියන්නේ හිරස්සගල හන්දියේ මේ වන විට ක්‍රියාත්මක එම ජල ව්‍යාපෘතිය හේතුවෙන් මැද ඇලේ කොටසක් අවහිර කර තිබු ආකාරයයි මේ දැක්වෙන්නේ මේක අතන පොඩි ඩෙවලොප්මන්ට් එනකොට මේ වගේ හානි එනවා අපිට වළක්වන්න බෑ මේක අපි බියොන් අව කන්ට්‍රෝල් සහනේ විතර ලවනම් දැනුත් අපේ කන්ට්‍රැක්ටර් හරහා තමයි එකට උදේ සහ දවල් කෑම අපි සපේ උනේ අද අලුත් පරපුරේ කලාකරුවන් පිරිසක් වැලිකඩ බන්ධනාගාරයට ගියා ඒ රක්ෂිත බන්ධනාගාරගත කර සිටින අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම් කරුගේ සුව දුක් විමසා බලන්න රක්ෂිත බන්ධනාගාරගත කර සිටින අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ සමාජිකයන් බැලීමට අලුත් පරපුර නියෝජනය කරන කලාකරුවන් පිරිසක් අද පස්සුරුවේ වැලිකඩ බන්ධනාගාරයට පැමිණියා ඇත්තටම මේ වගේ නිදහස් අධ්‍යාපනය වෙනුවෙන් කතා කරන ඒ අයිතින් වෙනුවෙන් නැගී සිටින සිසුන් මෙහෙම හිර කරගෙන ඉන්න එක ගැන ඇත්තටම අපි කනගාටු වෙනවා අධ්‍යාපනයේ අයිතිය වෙනුවෙන් සටන් වැදුණු මේ තරුණ තරුණයන් වහාම නිදහස් කරන්න ඕන මං කියන්නේ මීට වැඩිය සිරගත කරනවා නම් දඬුවම් දෙනවා නම් දූෂිතයෝ හොරු වංචාකාරයෝ එළියේ ඉන්න මේ අතර අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ කොළඹදී අද මාධ්‍ය හමුවක් පැවැත්වුවා උද්ඝෝෂණය කරන පහුවදාට ශිෂ්‍යයන් අතරම ගොඩ ගන්න. එතකොට මේවා කරන්න මාස ගණන් පරීක්ෂණ කරන්නේ නැහැ. මේවට පැමිණිලි අවශ්‍ය වෙන්නේ නැහැ. ඒතර එහෙම තමයි යාණ්ඩු විශ්වවිද්‍යාල ශිෂ්‍යොන්ට ප්‍රතිචාර දක්වන්නේ. හැබැයි රයන් ජයලත් සහෝදරය අත්අඩංගුවට ගැනීම සම්බන්ධ කරන පරීක්ෂණ තාමත් යනවා. මේ විදිහට මර්ධනය කැඳවලා මේ අරගලේ නවත්තන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක අමූලික බොරුවක්. හික්කඩුව පැත්තේ ඉන්ධන පෙරවුම් හලකට අද අලුයම කොල්ලකරුවන් දෙන්නේ කැවිත්. ඒ අය සේවකීන් බියවද්දලා මුදල් පැහැරගෙන යන හැටි CCTV කැමරාවල සටහන් වෙලා තිබුණා. හික්කඩුව ගොඩකම පිහිටි මෙම ඉන්ධන පෙරවුම් හල කොල්ල කෑමට ලක්ුණේ අද අලුයම 1:30ට පමණ. ඒ වන විටත් මෙම ඉන්ධන පෙරවුම් හල විවෘතව පැවතියා. ගාල දෙස සිට යතුරු පැදියකින් පැමිණි පුද්ගලයන් දෙදෙනෙකු සේවකීන් බියවද්දා මුදල් කොල්ලකා පලා ගිය අයුරු එහි සවිකර තිබූ CCTV කැමරාවල සටහන්ව තිබුණේ මේ ආකාරයටයි. ඔවුන් අදාළ ඉන්ධන පිරුම් හලට පැමිණ තිබුණේ ඉන්ධන ලබා ගැනීමට බව හඟවමින්. එහිදී එක් පොම්පකරුවෙකු තමන් සතුව තිබූ මුදල්ද රැගෙන එම ස්ථානෙන් ඉවතට දිව ගොස් ඇත්තේ මෙලෙසින්. විමර්ශනවලදී හෙළි වී ඇත්තේ අනෙක් පොම්පකරු සතුව තිබූ රුපියල් 50,000ක මුදලක්ද කොල්ලකා සැකකරුවන් කහව දෙසට පලා ගොස් ඇති බවයි. මගේ පොම්පේ ළඟට බයික් එක යනවා මං කෝ ආ මේ පොම්පෙන්ට ගහන්න කියලා. මෑර කෝ එකපට ඔහොමිටම ගනි සල්ලි ටික දුවන්න එපා කිව්වා. කේළු වෙලා කින්ස් ගත්තා අතට. ඉතින් මෙහෙම පිස්තෝලයක්ද මොකද ඇද්දා. මම මේ පැත්තෙන් දුවන්න හිටියා. දුවන්න හදලා මේ පැත්තෙන් දුවන් ආවා බයික් එක මේ පැත්තෙන් ආවා. ඇවිල්ලා මට දුව ගන්න දෙයක් නැතුණා මං එහෙම නැවතුණා. ඒ ගන්න කොහම මං ගනි සල්ලි ටික ඔක්කොම ගුවා. ගා ගත්තා ඒ ගන්න ෆෝන් එකක් අහුණා මේකේ අතුරක් හම්බුණා. ඔක්කොම ටික අරගෙන ගියා. මීටියාගොඩ පොලිසිය වැඩිදුර විමර්ශන ආරම්භ කර තිබෙනවා. කඩුවිල ගොඩැල්ල පාරේ ස්ථානයක සිදු කරගෙන ගිය ඉන්ධන ජාවාරමක තොරතුරු නවගමුව පොලිසිය අනාවරණය කරගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ මෙම ස්ථානයේ ඉන්ධන මිශ්‍ර කිරීමේ කටයුතු සිදු කර ඇති බවයි. කඩුවිල වෙලේ හන්දියේ ගොඩැල්ල පාරේ පිහිටි ස්ථානයක ඉන්ධන ජාවාරමක් පිළිබඳව නවගමුව පොලිසියට තොරතුරක් ලැබී තිබුණා. ඒ අනුව පොලිස් පරීක්ෂක මංජුලද සිල්වා මහතා ඇතුළු පිරිසක් එම ස්ථානයට ගොස් පරීක්ෂා කළා. නීත්‍යානුකූලව ඉන්ධන ප්‍රවාහණය කළ බෞසරයක තිබූ පෙට්‍රල් වෙනත් බෞසරයක තිබූ ඉන්ධන වර්ගයක් සමග මුසු කර ඇති බවට එහිදී කරුණු අනාවරණය වී තිබෙනවා. වැටලීම සිදු කළ අවස්ථාවේදීත් බෞසර දෙකේ ඉන්ධන හෝමාරු කරමින් තිබූ බව පොලිසිය සඳහන් කළා. ඉන්ධන හෝමාරුව සඳහා යොදාගත් එක් බෞසරයක් ඉන්ධන ප්‍රවාහණය සඳහා ලියාපදිංචි කර නොතිබූ බවත් හෙළිව තිබෙනවා. ඉන්ධන බෞසර දෙක පොලිසිය භාරයට ගත් අතර ලංකා කණ්ඩි තෙල් සංස්ථාවේ විමර්ශන අංශයේ නිලධාරීන් අද ඒවා නිරීක්ෂණය කළා. ඔවුන් එහිදී ලබාගත් ඉන්ධන සාම්පල ඉදිරි පරීක්ෂණ සඳහා රැගෙන ගියා. ඉන්ධන හෝමාරුවේ නිරත වූ තරුණයන් දෙදෙනෙකුද පොලිසිය අත්අඩංගුවට ගෙන ඇති අතර ඔවුන් ගාල්ල ඉමදුව ප්‍රදේශයේ පදිංචිකරුවන්.
අද ඔවුන් කඩුවෙල වැඩබල්ල මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමෙන් පසු ලබන 11 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. පාසල් දරුවන් ඉලක්ක කරගෙන කරන විවිධ ජාවාරම් ගැන නිතර අහන්න ලැබෙනවා. ඒ විදිහේ ජාවාරමක නිරත වුණු කාන්තාවක් අලුත්ගමදී පොලිසියට කොටු වුණා. අලුත්ගම නගරයේ පාසල් ළමුන් ඉලක්ක කර කලක සිට ගංජා මිශ්‍ර බාබුල් නම් මත්ද්‍රව්‍ය අලෙවි කළ කාන්තාවක් පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අලුත්ගම පොලිස් ස්ථානාධිපතිවරයාට ලද තොරතුරක් මත කළ වැටලීමකදී ඇයව අත්අඩංගුවට ගෙන ඇත්තේ අලුත්ගම ජහිරා විද්‍යාලය අසලදී. අත්අඩංගුවට ගන්නා අවස්ථාවේ ඇය සතුව තිබූ ගංජා මිශ්‍ර බාබුල් කිලෝ 6කට අධික ප්‍රමාණයක් සහ ඒවාට මිශ්‍ර කිරීම සඳහා පිටරටින් ගෙන්වන ලද රසායනික ද්‍රව්‍යයක්ද පොලිස් බහරයට ගෙන තිබෙනවා. මේවා පැකට් 211ක අසුරා තිබූ බවයි පොලිසිය පැවසුවේ. ඊයේ පසරු එකට පමණ ඇයව අත්අඩංගුවට ගන්නා විට පැයක කාලයක් තුළ මත්ද්‍රව්‍ය අලෙවි කර ලබාගත් රුපියල් 20,000කට ආසන්න මුදලක්ද පොලිස් බහරයට ගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවට ගෙන ඇත්තේ අලුත්ගම දර්ගා නගරයේ පදිංචි 33 හැවිරිදි විවාහක කාන්තාවක්. ඇය අද කළුතර වැඩබලන මහේස්ත්‍රාත් වජිර අසරප්පුලි මහතා හමුවට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන මස දෙවනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. සම්බාහන මධ්‍යස්ථාන මුවාවෙන් අනුරාධපුර නගරයේ පවත්වාගෙන ගිය ගණිකා නිවාස පහක් පොලිසිය වටලා තිබෙනවා. ඒවායේ සේවය කළ කාන්තාවන් 15 දෙනෙකුද පොලිසිය අත්අඩංගුවට ගත්තා. මිලිස අත්අඩංගුවට ගැනුනේ අනුරාධපුර නගරයේ අවට පිහිටි සම්බාහන මධ්‍යස්ථාන පහක සේවය කළ කාන්තාවන් 15 දෙනෙක්. සම්බාහන මධ්‍යස්ථාන මුවාවෙන් ගණිකා සේවයේ යෙදීම මොවුන්ට එල්ල වී ඇති චෝදනාවයි. අදාළ සම්බාහන මධ්‍යස්ථාන වටලා ඇත්තේ රහසිගතව ක්‍රියාත්මක ගණිකා ජාවාරමක් සම්බන්ධයෙන් පොලිසියට ලැබුණු තොරතුරු මත උපාය දූතීන් යොදවා ඒ පිළිබඳව තහවුරු කර ගැනීමෙන් අනතුරුවයි. ඒ අනුව පොලිසිය අනුරාධපුර මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කර සෝදිසි වරන්තුවක්ද ලබාගෙන තිබුණා. පොලිසිය පැවසුවේ අත්අඩංගුවටගත් කාන්තාවන්ගෙන් 10 දෙනෙකුම අදාළ චෝදනාවටම මීට පෙරද අත්අඩංගුවටගෙන අධිකරණයෙන් ඇප ලබා සිටින අය බවයි. එම කාන්තාවන් අනුරාධපුර, පුත්තලම, කැකිරාව, පොළොන්නරුව, පයාගල, කටුගස්තොට සහ කළුතර පදිංචි වයස අවුරුදු 25-40 අතර කාන්තාවන් වන බවයි පොලිසිය සඳහන් කළේ. ඔවුන් ප්‍රශ්න කිරීමෙන් අනතුරුව අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. හම්බන්තොට වරාය හැදුවේ පහුගිය රජය. මේ වරායෙන් තියෙන ප්‍රයෝජන ගැනත් අද අත්සන් කෙරුණු ගිවිසුම ගැනත් පක්ෂ විපක්ෂ අය කියපු කතා අහන්න දැන් බලමු කියන කතා. කියන කතා. දැන් හම්බන්තොට අපේ රටේ වාණිජමය වශයෙන් බිලියන ගණන් මෙරටේ ආර්ථිකයට දායාද වෙන හම්බන්තොට වරාය දැන් හෙට අදාසම් කරන්න හදනවා. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයට යන්න තැනක් නැහැ. හම්බන්තොට කලින් රජයේ තියෙද්දි කොළඹට එන නැව් ටිකක් ඉඳලා ඉඩලා ගිහිල්ලා හරවලා කොළඹ වරායෙන් මුදල් වියදම් කරලා නඩත්තු කරපු තැනක්. ඒ පිවිණුම් තටාකේ හදපු අය කරේ විශාල ණය මුදලක් අරගෙන ඒකෙන් විශාල කොටසක් හොරකම් කරලා රටට බරක් පැටෙව්වා. ඒතකොට තායිලන්තේ හරහා යුරෝපයට යන නැවක් රායලා රහා හම්බන්තොට දොරකොට එනකොට හරියටම දවස් 9යි. එතකොට තෙල් ඕන වෙනවා. මේ වතුර ටික තෙල් ටික සැපෙව්වත් අපිට ඇති වෙන මොකක්වත් නොකලත් අන්න එතකොට ඩොලර් වෙහි වහින්න ගන්නවා. එනකොට හම්බන්තොට වරාය අපිට නෑ. කාර් දෙකයි ති චීනට. 2014 සැප්තැම්බර් මාසේ චයිනා මර්චන්ට් සමාගමත් එක්ක SOT ගිවිසුමක් අත්සන් කරේ මහින්ද රාජපක්ෂ මහත්තයා. ඒකෙන් පවර්ලා තියෙන්නේ මේ සම්පූර්ණ රටේ ආර්ථික ජන ජීවිතයයි අකර්මණ්‍ය කරන්න කරපු කුමන්ත්‍රණයක්. එකක් පැහැදිලිව කියන්න ඕන. අවුරුදු 2500 ආණ්ඩුව මේ උද්ඝෝෂකේ වර්ජකයම හුරතල් කරනවා. හම්බන්තොට වරාය විතරක් නෙමෙයි හෙටානිද්දට මත්තල ගුවන් තොටුපළ විකුණන බව ඊයේ අගමැතිවරයා ප්‍රකාශ කරනවා දැක්කා. අපි තමුන්නාසලට ප්‍රකාශ කරනවා මිත්‍රවරුනි ඉතාම කනගාටු වෙන්න. ලංකාව මේ පසු කරන්නේ ඉතාම දුර්භාග්‍ය සම්පන්න අවාසනාවන්ත කාලවකවානුවක්. සංශෝධන තිබුණා නම් එකේ කරලා ඕන මොන විදියට අපි වැඩ කරන්න බෑ. හොඳ අදහසාව නම් ඒ එකතු කරගෙන වෙනස් කරගමු කියලා අවස්ථාව ඔන්න විපක්ෂයට දුන්නා. මොනවද කරේ? කඩා කප්පල් කරා. පාර්ලිමේන්තුවේ වීදි නාට්‍ය කරා ඊයේ. අධික වේගය නිසා සිදු වූ අනතුරක් දකිමු මේ විරාමෙන් පසුව.
දවස මේ පෙරහැරට අදාළ විශේෂ චාරිත්‍රයක් අද සිදු කෙරුණා. කතරගම ඇසළ පෙරහැර මංගල්‍යයේ 6 වෙනි දින අදයි. ඒ වෙනුවෙන් කතරගම දේවාලයේ ඉදිරිපස කොලාතු පන්දලෙම පෙරහැරට සහභාගී වන අලි ඇතුන් ලවා අලුත් කිරීමේ චාරිත්‍රයක් අද සිදු කෙරුණා. ඒ අනුව අතු පන්දලෙමේ ඇති පැරණි අතු වෙනුවට මාදම් කොළ අතු සහ දඬු යොදා ඒ අලුත් කිරුණි මෙලිසෙමි. සෑම වසරකම කතරගම ඇසළ පෙරහැර මංගල්‍ය ආරම්භ වී දින 5ක් ගිය පසු මෙම පුරාණ චාරිත්‍රයේ ඉටු කිරීම අතීතයේ සිට පැවතෙන්නක්. දුටුගැමුණු රජ දවසේ පටන් සෑම වසරකම ඇසළ පෙරහැර සමයේ මේ විශේෂ කටයුත්තක් ලෙස සිදු කරන බවයි පෙරහැර සංවිධායකයන් පවසන්නේ. මෙවැනි පැරණි චාරිත්‍ර වාරිත්‍රවල වටිනාකම් රැකගනිමින් පැවැත්වෙන කතරගම ඇසළ පෙරහැර රිය පැදවීමේදී අවධානය ගොඩක් වැදගත්. ඔව්. අධික වේගය නිසා නුවර එළිය හැටන් ප්‍රධාන මාර්ගයේදී අනතුරක් සිදු වුණා. ලොරි රථයක් මාර්ගයෙන් දිස්සා ගොස් කන්දක ගැටී සිදු වූ මේ අනතුරින් පුද්ගලයන් දෙදෙනෙකු බරපතල තුවාල ලැබුවා. හැටන් නුවර එළිය ප්‍රධාන මාර්ගයේ කුඩාගම ප්‍රදේශයේදී ලොරි රථයක් අනතුරට පත්වීමෙන් පුද්ගලයන් දෙදෙනෙකු බරපතල තුවාල ලැබුවා. තලවකැලේ ප්‍රදේශයේ තේකර්මාන්ත ශාලාවකට දර ප්‍රවාහණය කර ආපසු එමින් තිබූ ලොරි රථයක් මෙලෙස අනතුරට ලක්ව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ පවතින වැසි සහිත කාලගුණ තත්ත්වයේ සමග ලොරතේ ලිසාගොස් මාර්ගින් ඉවතට පැන කන්ද කැපී මෙම අනතුර සිදු ඇති බවයි. ලොරතේ රේදුරා සාරිය සහායකයා අනතුරින් බරපතල තුවාල ලැබුවා. ඔවුන් දික්කොයේ මූලික රෝහලට ඇතුළත් කර තිබෙනවා. පොලිසිය පැවසුවේ අධික වේගයේ අනතුරට හේතුව බවයි. වැසි සහිත කාලගුණ තත්වයකදී වඩා සැලකිල්ලෙන් රිය ධාවනය කිරීමෙන් මෙවැනි අනතුරු වළක්වා ගත හැකි බැවින් ඒ පිළිබඳව සැලකිලිමත් වන ලෙසයි පොලිසිය පෙන්වා දෙන්නේ. යහපාලන රජය රණවිරුවන්ව සේවයට යොදාගන්නේ අත්‍යවශ්‍ය කරුණුවලදී විතරයි. ඇතැම් අය කරන චෝදනාවලට අද මේ පිළිතුර දුන්නේ සජිත් ප්‍රේමදාස ඇමතිතුමා. සැමට සහන වැඩසටහන යටතේ සූර්යවැව හබරත්තවල කඩවර සහ තැලවිල්ල ප්‍රදේශ යාකර ඉදවන පාලමට මුල්ගල තැබීම අද සිදුනේ අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා අතින්. මේ සඳහා වැය කිරීමට නියමිත මුදල රුපියල් ලක්ෂ 342ක්. බැසිල් රාජපක්ෂ ඇමතිතුමා කියනවා අපි රණවිරුවන්ව කම්කරුවන් හැටියට දැන් පාවිච්චි කරනවා. දැන් රජ කාලේ කරපු දේවල් අමතක. රජ වී හිටපු කාලේ රජමාලිගාවේ සිදුණු දේවල් අද සම්පූර්ණයෙන්ම අමතක කරලා තියෙනවා. ත්‍රිවිධ හමුදාව පොලිසිය රණවිරුව ලව්වලා සුනකේ බලාගත්ත එක, රේස් කාර් පදින්නට වැලිකොට්ට ගසපු එක, ඒව ඔක්කොම අමතක. දැන් කියනවා අපි රණවිරුවන්ව කම්කරුවන් හැටියට පාවිච්චි කරනවා. ඒක අසත්‍ය කතාවක්. අපි කරේ මේ රටේ කඩා කප්පල්කාරී බල වේග හිටපු ජනාධිපතිවරයා බලයට ගැනීම සඳහා මේ රටේ ඛනිජ තෙල් වර්ජනයක් ක්‍රියාත්මක කරනකොට ඒක අත්‍යවශ්‍ය සේවාවක් බවට පත් කරලා ආරක්ෂක අංශ උපයෝගී කරගෙන ජනතාවගේ අවශ්‍යතාවයයි අපි ඉෂ්ට කරේ. අර බලේ හිටපු කාලේ හැසිරුණු ආකාර හිටපු පාලකයන්ට අමතක වුණත් රටේ ජනතාවට නම් අමතක වෙලා නැහැ කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. පොළොන්නරුව කඳුරුවෙල ගෙවත්තකට අඩි 5ක් පමණ දිග කිඹුලෙක් කැවිත් ඒ අවස්ථාව රූගත කරලා කඳුරුවෙල අයිකච අපිට පෙන්නවා. අයිකච අද උදෑසන කඳුරුවෙල බටපන ප්‍රදේශයේ ගෙවත්තකට පැමිණි කිඹුලෙකු අල්ලා ගැනීමට ප්‍රදේශවාසීන් සමත් වුණා. මෙලෙස අල්ලාගත් කිඹුලා පොළොන්නරුව වනජීවී අඩවි ආරක්ෂක නිලධාරීන්ට බහර දීමට ප්‍රදේශවාසීන් කටයුතු කළා. අඩි 5ක් පමණ දිගකින් යුත් මේ කිඹුලාගේ එක් පාදයක් නොතිබූ අතර හිසෙහි තුවාලයක්ද දක්නට ලැබුණු බවයි අප අයිකෙච වාර්තාකරු සඳහන් කළේ. වනජීවී අඩවි ආරක්ෂක නිලධාරීන් පැවසුවේ මේ හේතුවෙන් කිඹුලා ප්‍රතිකාර සඳහා සිය නවතම මිසයිල අත්හදා බැලීමත් සමග සමස්ත ඇමරිකාවම සිය මිසයිල ප්‍රහාරක කලාපයට ඇතුළත් කළ හැකි බව උතුරු කොරියාව පවසනවා.
किलोमीटर तुंदा सत्से विसिहतरा इहल आहसटे ईए यमुकिरनु मे मिसाइले जापान मुहुदटे अद वेटुना ए मिनित्तु 47ක් තිස්සේ සිය ඉලක්කේ කරා පියාසර කිරීමෙන් අනතුරුයි මෙම මිසයිලයේ අතදා බැලීම ඇමරිකාවට දැඩි අවවාදාත්මක එකක් බවත් උතුරු කොරියානු නායකයා පැවසුවා නමුත් ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් කියා සිටියේ මේ උතුරු කොරියානු පාලනයේ තවත් එක් අපරික්ෂාකාරී සහ භයානක ක්‍රියාදාමයක් පමණක් බවයි මේ අතර මෙම මිසයිලයේ අතදා බැලීම ජපානයේ සහ චීනයේද දැඩි ලෙස හෙලා දැක තිබෙනවා अमेरिकावे मैसाचुसेट्स प्रांते आश्रितव पुद्गलैन एकोलस दिनकु पमण गमन करमिन तिबू बोट्टुवक पिरलियामिन कुडा दरुवे कतुरु दन्नुना केसे वेतत एमसानी सिटी मुदा गेनीमे कंडायम ओनट पिहिट उना अनुतुरेन अतुरु दन्व सिटी दरुवा सोया गेनीमिन अनुतुरुव कडिनिमिन रोहल गतकल बवाई विदेश माध्य वार्ता कले सिद्धिन वेनत किसेकुटत हानियक सिदु नहे दिन पहाक टेस्ट क्रिकेट तरंगावलिया दिन हतर कि निमाकट अद श्रीलंका क्रीडक इन समर्थुना मेयनु श्रीलंका सह इंदिवतर प्रवृति पलमु टेस्ट क्रिकेट तरंगेन लकुनु तुनसिया हतरक दवंत जयग्रहणयाक इंदिया वहिबिकर करता तरंगे प्रवृत्ति गालू जात्यंतर क्रिकेट क्रीडांकने दे मितरंगी काशीवासी दिनागणमीन पलमु पंदुट पहरदुन इंदिया पलम इनिमट लकुनु हयसिया क्रेस्कला श्रीलंका पलम इनिमट रेस्कले लकुनु देसी अनुवेकक पमनाय इंदिय क्रीडक अद पेरवरुदी दिवन इनमिमाकले कड़ तुनक देवी लकुन देशी हतलिया क्रैस करगणमी विराट कोहली नदवी लकुन एक तुनक क्रैस करमीन सुपीर पीतिहर मैग्दियाला अभिमान्यु मुकुंद लकुन असुवेकाय मेअनु श्रीलंकावट जयग्रहणे सदाहिमु इलक्के लकुन पांसिय पणा इम देवंत इलक्के हंबागिय श्रीलंका दिवन इनम हतरवन दिने अद सवस्कालीदी लकुन देशी हतलिस पहाकट सीमा करन्नट इंदिय पंदुयवन्नन समत्तुना एहिदी रंगन हेरत सह सेल गुणरत्न आबाद हेतुवेन पंदुवट पहर दीमट पेमिणिये नहि दिमुत करुणारत्न लकुन 97යි निरोशन दिक्वेल्ले लकुनु 67යි पंद्यमीदी रविचंद्रन अश्विन सह रवींद्र जडेजा कल्लु तुन बेगिन दवागत्ता मियानु मितरंगे श्रीलंका लकुनु 304කින් पराजय उणे श्रीलंका वेदी वेडिम लकुनु संख्यावकिन लबू पराजय वार्ता करमि तरंगे वीर्या पलमिनी मेदी लकुनु 190ක් वार्ता कले शिखर धवान दिरट अतर देवनिटे सरंगे लबन सेनसुरादा पल्ले कले जात्यंतर क्रिकेट क्रीडांगणेदी आरंभ वीमट नियमितय අපි දැනට ඔබින් සමු ගන්නවා අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9:30ට බලාපොරොත්තු වන්න මම නදීක කරුණානායක මම දිලිනි පෙරේරා සුබ රාත්‍රියක්